ඔව්, අද ඇත්තටම මේ අපේ iGas ඇකඩමියේ ඩ්‍රෝන් පයිලට් ට්‍රේනින් පාඨමාලාවේ වැදගත්ම දිනයක්. සුපුරුදු පරිදි අපේ න්‍යායික දැනුම වගේම ප්‍රායෝගික දැනුමෙන් අද T20 drone එක අපි අද ෆස්ට් ටයිම් මගේ ලයිෆ් එකේ ෆ්ලයි කරා. මං හිතන්නේ වෘත්තීය ඩ්‍රෝන් නියුමෙක් හැටියට අපේ ජාත්‍යන්තර මට්ටමට අපිව ගෙන එන්න iGas ඇකඩමිය ඉතාමත්ම මහන්සි වෙනවා. ලොකු වගකීම මං හිතන්නේ ඒකේ ප්‍රධාන ඉන්ස්ට්‍රක්ටර් හැටියට වැඩ කරන අපේ කර්නල් කාන්තගම සර් මං හිතන්නේ අපිත් එක්කම ඉඳලා අපිට අද උදේ වරුවෙත් අද දේශනයක් අපි න්‍යායික දැනුම ලබාගෙන අද අපි මේ ස්ථානයට ඇවිල්ලා මං හිතන්නේ පළවෙනි වතාවට අපේ කණ්ඩායමත් එක්ක පුහුණු වීම් වල නියත වුණා. ඉතින් මං හිතන්නේ අපිට අලුත් මගේ පෞද්ගලික ජීවිතේ අලුත් නව පිටුවක් පෙරලන්න මේ පාඨමාලාව ඉවහල් වුණා. මං හිතන්නේ මං වගේම මගේ කණ්ඩායමේ සියලු දෙනා වෙනුවෙන් මේ වෙලාවේ iGas ඇකඩමියේ කාන්තගම සර්, ඒ වගේ වසන්ත සර් ඇතුළු සියලුම අපේ ඉන්ස්ට්‍රක්ටර්ස්ලා, උපදේශකවරු සියලු දෙනාටම ස්තුතිවන්ත වෙනවා. මොකද මේ වගේ වෘත්තීය සහ ඉතාමත්ම ප්‍රායෝගික න්‍යායික වගේ එහෙම ඉතාම සැලසුම් කරලා, ඒකට වඩාත් යෝග්‍ය ප්‍රදේශ තෝරගෙන මේ පාඨමාලාව උසස්ම මට්ටමේ මං හිතන්නේ අද ලංකාවේ තියෙන ප්‍රධානම පාඨමාලාව ඩ්‍රෝන් තාක්ෂණය බවට පරිවර්තනය කරන්නට හැකියාව ලැබිලා තිනවා. ඒ වෙනුවෙන් සියලුම දෙනා වෙනුවෙන් අපි ස්තුතිවන්ත වෙනවා. Thank you.